1915 පහළවේ අවුරුද්දේ ඇල්බර්ට් අයින්ස්ටයින්යාගේ සාධාරණ සාපේක්ෂතාවාදයෙන් ගුරුත්වාකර්ෂණය ගැන හරි අපූර්ව අදහසක් ඉදිරිපත් කරා. ඊට පස්සේ කරපු පරීක්ෂණ වලින් මේ අදහස තවදුරටත් තහවුරු කරගන්නත් පුළුවන් වුණා. මීට දවස් කීපයකට කලින් ලයිගෝ කියලා ආයතනයක් විශේෂ නිවේදනයක් නිකුත් කරා. මේ නිවේදනයේ තිබුණේ ඇල්බර්ට් අයින්ස්ටයින් මීට අවුරුදු 100කට කලින් කියපු ආකාරයටම ග්‍රැවිටේෂනල් වේව් ග්‍රහණය කරගන්න ඒගොල්ලන්ට පුළුවන් වුණා කියන එක. මේ ප්‍රවෘත්ති ඉන්ටර්නෙට් එක පුරාවටම ලැව්ගින්නක් වගේ පැතිරෙන්න පටන් ගත්තා. ඔගොල්ලෝ හැමදෙනෙක්ම මේ නිවුස් එක දැනටමත් දැකලා ඇති. ඉතින් ඒ හින්දා මම හිතුවා මේ ගැන ටිකක් සවිස්තරාත්මක වීඩියෝ එකක් කරන්න ඕන කියලා. සාධාරණ සාපේක්ෂතාවාදී කියවෙන විදිහට අභ්‍යවකාශ වස්තුන් වල කේන්ද්‍රයේ වෙත අනිත් වස්තුන් ඇදගන්න විශේෂ බලයක් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒ කියන්නේ ගුරුත්වාකර්ෂණ බලය කියලා එකක් නැහැ. හැබැයි අපි දන්නෝ අපි උඩ පැනනොත් බිම වැටෙනවා. ඒ වගේම පෘථුවේ වටේ හඳ කක්ෂගත වෙලා තියෙනවා. පෘථුවියේ ඉරවටේ කක්ෂගත වෙලා තියෙනවා. ඉතින් ගුරුත්වාකර්ෂණ බලයක් නැත්තම් මේ දේවල් මේ විදියට වෙන්නේ කොහොමද? ඇල්බර්ට් අයින්ස්ටයින් විස්තර කරපු විදියට අභ්‍යවකාශයේ යම් තැනක යම් පදාර්ථ ප්‍රමාණයක් තිබුණොත් එහෙම ඒ හින්දා අවකාශ කාලයේ වක්‍ර වීමක් ඇති වෙනවා. මේ පදාර්ථ ප්‍රමාණය වැඩි වෙන්න මේ වක්‍රතාවය තවත් තීව්‍ර වෙනවා. මේ අවකාශ කාලේ වක්‍ර වීමෙන් වෙන අතුරු ප්‍රතිඵල තමයි අපිට ගුරුත්වාකර්ෂණයේ විදිහට දැනෙන්නේ. ඉතින් මේ කාරණාව සරලව තේරුම් ගන්න ඔයගොල්ලන්ට ගෙදරදිම එක්ස්පෙරිමන්ට් එකක් කරලා බලන්න පුළුවන්. බෙඩ් ෂීට් එකක් අරගෙන හතර දෙනෙක් එකතුලා එක හතර පැත්ත තදින් ඇදලා අල්ලගන්න. ඊට පස්සේ මැදට මොකක් හරි බර වස්තුවක් දාන්න. මේ බර වස්තුව දාපු ගමන් මේ බෙඩ් ෂීට් එක මැදින් පොඩ්ඩක් ඇතුළට එබෙනවා. ඊළඟට පිම්පොම් බෝලයක් අරගෙන මේ බෙඩ් ෂීට් එකේ කොහේ තිබ්බත් ඒක ඉබේම අර මැද තියෙන බර වස්තුවට ඇදිලා යනවා. ඒ වගේම පිම්පොම් බෝලේ පැත්තකට විසි කරොත් එහෙම ඒක වට දෙක තුනක් කැරකිලා තමයි අර මැද තියෙන වස්තුව වෙත ඇදිලා යන්නේ. මේ බෙඩ් ෂීට් එකයි පිම්පොම් බෝලේ අතර ඝර්ෂණයක් තිබුණ නැත්නම් මේ පිම්පොම් බෝලේට පුළුවන් මැද තියෙන වස්තුව වටේ හැමදාම කැරකෙන්නත්. ඉතින් මේ බෙඩ් ෂීට් එක වගේම තමයි අභ්‍යවකාශයේ කොහේ හරි යම් පදාර්ථ ප්‍රමාණයක් තිබුණොත් එහෙම ඒකෙන් අවකාශ කාලේ වක්‍ර වීමක් ඇති වෙනවා. එන්නේ වක්‍ර වීමේ හින්දා තමයි අවට තියෙන අනිත් කුඩා වස්තුන් ඒ විශාල වස්තුව වෙත ඇදිලා එන්නේ. ඒ වගේම මේ වගේ විශාල වස්තුවක් හින්දා අවකාශ කාලේ ඇතිවෙච්ච වක්‍ර වීමක් දිගේ කුඩා වස්තුවක් ගමන් කරන්න පටන් ගත්තොත් අන්න ඒ වෙලාවට තමයි අපි කියන්නේ වස්තුව කක්ෂගත වෙලා කියලා. ඉතින් කාලේ ගත වෙනවත් එක්ක මේ හරි අපූර්ව අදහසගෙන විද්‍යාත්මක සාක්ෂි අපිට ලැබෙන්න පටන් ගත්තා. මේකට තිබිච්ච ටික ප්‍රබල සාක්ෂියක් තමයි ග්‍රැවිටේෂනල් ලෙන්සින් කියලා කියන්නේ. විශාල අභ්‍යවකාශ වස්තුවක් ගාවින් ආලෝක කිරණයක් ගමන් කරොත් එහේ ආලෝක කිරණේ පොඩ්ඩක් වක්‍ර වෙලා තමයි ගමන් කරන්නේ. ඉතින් මේක පැහැදිලි කරන්න තියෙන හොඳම ක්‍රමය තමයි ඇල්බර්ට් අයින්ස්ටයින් කියපු විදියට මේ විශාල ආකාශ වස්තුව වටා තියෙන අවකාශ කාලේ පොඩ්ඩක් වක්‍ර වෙලා තියෙනවා කියන එක. ඉතින් මේ විදිහට පදාර්ථ වලට පුළුවන් නම් අවකාශ කාලේ වක්‍ර වීමක් ඇති කරන්න මේ පදාර්ථ අවකාශ කාලය හරහා ගමන් කරනකොට ඒ අවකාශ කාලේ කුඩා රැලි තිය හට ගන්න පුළුවන්. ඇල්බර්ට් අයින්ස්ටයින් මේවට කිව්වේ ග්‍රැවිටේෂනල් වේව්ස් කියලා. මේ වගේ ග්‍රැවිටේෂනල් වේව් එකක් ඇති වෙන නම් ට්වින් බ්ලැක් හෝල් එකක් තියෙන්න ඕන. එහෙම නැත්නම් බ්ලැක් හෝල් එකක් වටා කක්ෂගත වෙච්ච නියුට්‍රෝන තරුවක් තියෙන්න ඕන. මේ වගේ දේවල් විශ්වයේ එච්චර සුලභ නැහැ. තිබුණත් තියෙන්නේ ආලෝක වර්ෂ මිලියන් ගාණක් ඈත. ඒ හින්දා මේ වෙන් පිට වෙන ග්‍රැවිටේෂනල් වේව් පොළවට එනකොට ඉතාම දුර්වල මට්ටමක තමයි තියෙන්නේ. මේ වේ තරංග ආයාමයේ ප්‍රෝටෝන් එකක දෙන විශ්කම්බෙන් 10000න් පංගුවක් විතර තමයි වෙන්නේ. ඉතින් මේ විදිහට ග්‍රැවිටේෂනල් වේව් අභ්‍යවකාශය හරහා ගමන් කරනකොට අවකාශ කාලයේ කුඩා සංකෝචනය වීම දිගහැරීම් වෙනවා. මේක හරියට පොකුණක් ගමන් කරන ජල තරංගයක් වගේ. හැබැයි සෑහෙන කාලයක් තිස්සේ මේ වගේ ඉතා කුඩා වෙනසක් මැනගන්න පුළුවන් උපකරණයක් අපිට තිබුණේ නැහැ. 1994 තමයි මේ ලයිගෝ ව්‍යාපෘතිය පටන් ගත්තේ. ඒක විශේෂයෙන්ම නිර්මාණය කරේ මේ ප්‍රෝටෝන් එකෙන් 10000න් පංගුවක් තරම් කුඩා වෙනසක් මැනගන්න පුළුවන් වෙන විදියට. ඒ හින්දාම ගොඩ දෙනෙක් ඒකට කිව්වේ ලෝකයේ තියෙන ඉතා නිවැරදිම අඩිකෝදුව කියලා. ලයිගෝ එකේ තියෙන වැකියුම් ටියුබ් දෙකක්. මේ දෙක තියෙන එල් අකුරක හැඩයට. මේන් එකක දිග කිලෝමීටර 4ක් විතර වෙනවා. මේකේ කෙලවර හයි කියලා තියෙන කණ්ණාඩි දෙකක්. ඒවට ලේසර් කිරණ එල්ල කරලායි තියෙන්නේ. මැද තියෙන ෆොටෝ ඩිටෙක්ට් එකක් මේකට පුළුවන් මේ කණ්ණාඩි වලට තියෙන දුර ඉතාම නිවැරදිව මැනගන්න. මේ නිවැරදිතාවයේ ඉතාමත් ඉහළ තැනක තියෙන්න ඕන හින්දා මේක වැකියුම් ටියුබ් එකක දිග කිලෝමීටර 4ක් විතර දික් කරලා තියෙන්නේ. ඉතින් ග්‍රැවිටේෂනල් වේව් එකක් මේ උපකරණය හරහා ගමන් කරනකොට මේ කණ්ණාඩියයි ෆොටෝ ඩිටෙක්ට් එකයි අතර තියෙන අවකාශ කාලයේ తాවකාලිකව ඇකිලීම් වලට දිගහැරීම් වලට ලක් වෙනවා. ඉතින් ඒතකොට ෆොටෝ ඩිටෙක්ට් එකට ඒක තේරෙන්නේ මේ කණ්ණාඩිය පොඩ්ඩක් කිට්ටුවට ආව, එහෙම නැත්නම් කණ්ණාඩිය පොඩ්ඩක් ඈතට ගියා වගේ. මේ සියුම් වෙනස්වල් මැනගන්න මේ උපකරණයට පුළුවන්. ඒ වගේම මේකේ තියෙන සුපර් කම්පියුටර්ස් ඒවා පාවිච්චි කරලා මේ දත්ත විශ්ලේෂණය කරන්නත් පුළුවන්. අද ටෙක් ෆ්‍රැක් ෂෝ එකට ස්පොන්සර් කරන්නේ සයිටම් ෆැකල්ටි ඔෆ් ICT and Media. ඔයා කැමති නම් මල්ටිමීඩියා වලින් ඩිග්‍රී එකක් දක්වා අධ්‍යාපනය හදාරන්න ඔයාට යන්න තියෙන හොඳම තැන තමයි සයිටම් ෆැකල්ටි ඔෆ් ICT and Media. මේ වගේ ඩිග්‍රී එකක් කරනකොට අපි හැමෝම කැමති පොතේ පතේ වැඩවලට අමතරව හොඳ කැම්පස් ලයිෆ් එකකුත් එන්ජොයි කරන්න. සයිටම් එකේ තියෙන මාළඹේ IT පාර්ක් එකේ සෑහෙන නිෂ්කලංක පරිසරයක, ඒ වගේම සයිටම් එකේ තියෙන එස්ටඩි ක්ලබ් එකක්, ඒ වගේම ස්පෝර්ට්ස් තියෙනවා. ඒ හින්දා වලට සෑහෙන හොඳ කැම්පස් ලයිෆ් එකක් එන්ජොයි කරන්න පුළුවන් වෙයි. ඉතින් ඔයත් කැමති නම් මල්ටිමීඩියා වලින් ඩිග්‍රී එකක් දක්වා අධ්‍යාපනය හදාරන්න, ඒ වගේම සෑහෙන හොඳ කැම්පස් ලයිෆ් එකකුත් ගත කරන්න දැම්මම කෝල් කරන්න. මේ මෙසේජ් එක ඔයගලන්ට දෙන්නේ සයිටම් ෆැකල්ටි ඔෆ් ICT and Media. 2015 සැප්තැම්බර් 14 කියලා කියන්නේ අති විශේෂ දවසක්. මෙන්න මේ දවසේ තමයි ලයිගෝ එකේ ඉන්න විද්‍යාඥයන්ට පුළුවන් වුණේ මිනිස් ඉතිහාසයේ පළවෙනි වතාවට ග්‍රැවිටේෂනල් වේව් එකක් නිරීක්ෂණය කරන්න. ඊට පස්සේ ඒගොල්ලෝ මාස ගණනක් තිස්සේ මේ දත්ත විශ්ලේෂණය කරලා බැලුවා. 2016 පෙබරවාරි වෙනකොට ඒගොල්ලන්ට පුළුවන් වුණා මේ දත්ත 100%ක්ම නිවැරදි කියලා ඔප්පු කරලා පෙන්නන්න.
ඒවගේ මේ කාරණාවත් එක අවුරුදු 100කට කලින් ඇල්බර්ට් අයින්ස්ටයින් ගුරුත්වාකර්ෂණය ගැන කියපු සියලුම කාරණා සම්පූර්ණයෙන්ම නිවැරදි කියලා ඔප්පු කරලා පෙන්නන්නත් මේගොල්ලන්ට පුළුවන් වුණා. ඉතින් මේ ග්‍රැවිටේෂන් වේව් ග්‍රහණය කරගන්න පුළුවන් වීම මේ තරම් වැදගත් සොයා ගැනීමක් වෙන්නේ කොහොමද? අපිට මේක සමාන කරන්න පුළුවන් ගැලීලියෝ ගැල්ලි පළවෙනි වතාවට ටෙලස්කෝප් එකක් හදපු එකට. මෙච්චර කාලයක් අපි අභ්‍යවකාශයේ නිරීක්ෂණය කරේ ඉලෙක්ට්‍රොමැග්නටික් වේව්ස් වලින්. හැබැයි ඉස්සරහට අපිට අභ්‍යවකාශයේ ග්‍රැවිටේෂනල් වේව්ස් පාවිච්චි කරලා නිරීක්ෂණය කරන්නත් පුළුවන්. විශේෂයෙන්ම කළු කුහර ඒ වගේම අඳුරු පදාර්ථ නිරීක්ෂණය කරන්න මේක සෑහෙන වැදගත් වෙයි. හැබැයි මේ වැඩේ කරන්න නම් LIGO එකට වඩා සෑහෙන සංවේදී උපකරණ නිර්මාණය කරන්න අපිට සිද්ධ වෙයි. ඉතින් බොහොම නුදුරු අනාගතයේදී ග්‍රැවිටේෂනල් වේව්ස් වලින් අභ්‍යවකාශයේ නිරීක්ෂණය කළ හැකි රහස් ගොඩක් එලි කරගන්න අපිට පුළුවන් වෙයි. ඉතින් මේක ගැන ගොඩක් විස්තර ඕගොල්ලෝ දන්නවා ඇති. ඒ හැම දෙයක්ම අපි කතා කරමු පල්ලෙහාගෙන කමෙන්ට් සෙක්ෂන් එකේ. ඒ වගේම ඕගොල්ලන්ට මාත් එක්ක කනෙක්ට් වෙන්න පුළුවන් Twitter එකෙන්, Facebook එකෙන් වගේම Google Plus වලින්. මේ වගේ ඉන්ට්‍රෙස්ටිං වීඩියෝස් තවත් බලන්න කැමති නම් යන්න youtube.com/techrackshow කියන URL එකට ගිහින් subscribe කරන්න අපේ channel එකට.